Friends, welcome back to another gameplay videos. ඔන්න ඉතින් අද මං ගේන්න යන්නේ සුපිරිම සුපිරි ගේම් එකක්. මේ නම තමයි Shadow Fighter. ඔයාලත් ඉතින් ඩවුන්ලෝඩ් කරලා ප්ලේ කරලා බලන සුපිරි ගේම් එකක් ඈ. හරි. මොකද්ද අපි ගන්නෙ? මේකෙන් ප්ලේ කරමු 5 එකේ. හරි ඉතින් යාළුවනේ මේ ගේම් එක 100 million download තියෙන ගේම් එකක්. මේක නිසා ඔයගොල්ලෝ ඩවුන්ලෝඩ් කරලා ප්ලේ කරලා බලන්න. ඉතින් ගේම් එක කෙලින්ම ගහලා බලන්න Play Store එකේ. උඹලා Android phone එක නම් ගහලා බලන්න. Play Store එකේ ගහලා බලන්න Android phone එක නම්. iPhone නම් කෙලින්ම store එකට ගිහිල්ලා ස්ටෝර් එකට ගිහිල්ලා ගහනවා Shadow Fighter කියලා. එතකොට උඹලට පුළුවන් මේ වගේ උඹලා ගේම් ප්ලේ චැනල් එකක් හරි තියෙනවා නම් ඒ වීඩියෝ එක මේක වීඩියෝ එකට අප්ලෝඩ් කරන්න. තව දෙයක් මතක් කරන්න තියෙනවා. මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. සබ්ස්ක්‍රයිබ් බටන් එක කියන්නේ ඉතින් අන් තියෙන බටන් එකනේ රතු පාට සබ්ස්ක්‍රයිබ් බටන් එක කියන්නේ. ඔය නිකන් තියෙන ලයික් බටන් එකත් උඩ දාන්න. ඒක මොනවා හරි පාට වෙලා තියෙනවා නම් අයියෝ බන් යන්න එපා. පාට වෙලා නැත්තම් ඒක පොඩ්ඩක් ඉඳින් හරි තට්ටුවක් දාන්න. මං ඉතින් අතින් හරි පයෙන් හරි ගහනවා නෙමෙයි ඈ ස්ක්‍රීන් එකේ අයියෝ මගේ ෆෝන් එකේ. මට ඒකට කියන්න බෑ. ඊට පස්සේ මේ වීඩියෝ එකක් බලන්න බෑ නේද? මගේ චැනල් එකත් බලන්න බෑ. ඩවුන්ලෝඩ් කරලා අනිවාර්යෙන්ම මගේ චැනල් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඔය මේ නිකන් තියෙන කමෙන්ට් බොක්ස් එකක් තියෙනවනේ. ඔය නිකන් ඔය තියෙන කමෙන්ට් බොක්ස් එකනේ. ඔය මොනවා හරි කමෙන්ට් කරලා කමෙන්ට් කරනවා. හાર્ට් හරි මොනවා හරි කමෙන්ට් හරි කමෙන්ට් එකක් ඇති. මොනවා හරි කමෙන්ට් කරනවා. පොඩි කමෙන්ට් එකක් දාන්න. මේක ඩේන්ජර් බොක්ස් කියලා තියෙනවා. ලෝඩ් ඉන්නවා. හරි සුපිරිම ෂොට් එක දෙන්න යන්නේ. අයි අයියෝ ආයි අම්මා. On danger box is coming යෝධයා එනවා. යෝධයා මේ ඉන්නේ. අනේ එකයි දෙන්නේ යෝධයා. මෙහෙමත් යෝධයා ඉන්නවා එකයි දෙන්නේ. මේ ඉන්නේ අර කවුද යකෝ? ඈ කවුද? හරි ඉවර. තව අතල්ලේ මේකට ගහන්න තියෙන්නේ. ඒක වැටෙනවා. ඌ ඉවර වෙන්න බෑ. හරි අවසාන ෂොට් එක. ඈ කු හරි මම ෂොට් එකක් දෙනවා. ඌ ඉවර. හරි චෝරි ඉතින් මචං. දින්න දින්න දින්න. මිනිස්සු කියන විදියට මේ යකෝ මේ ඇඩ් වෙනවා මේ වලව්ව ගේම් එක ගැන මෙච්චර ප්‍රසිද්ධ වෙලාද බං මේ ලංකාවේ වලව්ව ගේම් එක. හොරෙක් අනේ මියා මේ හොරකම් කරන්න මියා. මේ යකෝ මේ තියෙන ග්‍රැමර් ෆෝන් එක. මේ පාර වැඩ කරනවා මචං. ඔන්න බලහන් කොයි එකෙක් හැටි. මේ යකාමෑන්ගේ මේ වොයිස් එක නේ මේ අපිට මේක ගහලා සිංහල සින්දුවක් අහන්න පුළුවන්. මං දැක්කම මේ යකාමෑන්ගේ චැනල් එක තමයි. ඒ ඇඩ් දාලා නෑනේ අපි ගේම් එක ප්ලේ කරලා බලමු. ගහන්න හරි. සුපිරිම ෂොට් එකක් තියෙනවා. අඩේ මේ මොනවද මේ අයියෝ මොනවද අප්පා මේ මේ වගේ සුපිරි වීඩියෝස් බලන්න ඕන නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා. ඒකේ තියෙන අර බෙල් අයිකන් එක මචං. අන් ඒක තුල් ගාවන තියගන්න. අයියෝ ඩබල් කිල් ගහන්න පුළුවන්. අන්න ඩබල් කිල් ගහන්න. අන්න මං කිව්වා ඩබල් කිල් ගහනවා කියලා. අයියෝ ඒක නිකන් මම ගැහුවා කියනවා. කොහොම තමයි ඉතින් උඹලා මං හිතනවා උඹලා ඉතින් හොඳින් ඉන්න ඇති කියලා. ඔය නිකන් තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක ඔබලා දාන්න. ඔබලා දාලා විතර නිකන් ඉන්න එපා. ඔය ලයික් බටන් එක දාලා ඔබලා දානවා. ඔය නිකන් තියෙන ලයික් බටන් එක නේද? ලෝභ වෙන්න එපා. ඒක වන්න වෙන්න එපා මචං කිව්වේ. රොකට් එකක් වගේ උඩින් යනවා. මං කියන්නේ ෆෝන් එකේ ඇත්ත රොකට් එකක් නෙමෙයි. පොඩි රොකට් එකක් උඩින් යනවා ලයික් බටන් එක උඩින්. ඊට පස්සේ අපේ චැනල් එකට වැටෙනවා. මේකේ ඩේන්ජර් පොසිෂන් මචං. අම්මට සුදු ෂොට් සුදු ෂොට්. ගහනවා ගහනවා. අਰੇ අਰੇ ගහනවා ගහනවා. ඔයාලා මේ පොඩි ළමයින්ගේ වීඩියෝස් ගන්න ඕන නම් අන්න ඔයගොල්ලෝ ආස නම් කැමති නම් කම්මැලියට හරි ෆෝන් එක තිබිලා කම්මැලි නම් කෙලින්ම ෆෝන් එකේ YouTube එකේ එල්ලා ගේමින් සැස් කියලා ගහලා බලන්න. ඊට පස්සේ කෙලින්ම මගේ චැනල් එක තමයි උඩින්ම එන්නේ. හරි, ප්‍රශ්න තියෙනවා ගයිස්. ඉතින් ගහන ගහන ඩබල් කිල් ගහතේ. Double kill. 3 hit 3 hit. අම්මට 9 හිට් ගැහුවා 9 හිට් 2 හිට් ගැහුවා. දෙක හිට් 9 හිට්. ආ ෂන ෂගු ෂගු. හරි මගුල ඉවරයි. ඉවර. අනිවාර්යයෙන් සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා ඉතින් නිකන් ඉන්න එපා. අර පහළ තියෙන කමෙන්ට් බොක්ස් එකේ හරි කාට් හරි කමෙන්ට් කරලා යන්න. මොකද්ද මොකද මොනවා හරි කරලා පොඩි දෙයක් කළා ඔය දෙයක් වුණා කමෙන්ට් එකක් දාන්න පොඩ්ඩක්. පොඩි දෙයක් කමෙන්ට් එකක් දාන්න. පොඩි හාට් එකක් හරි මට කමක් නෑ කොහොම හරි කමෙන්ට් එකක් දාන්න. කමෙන්ට් එකක් දැම්මත් මට ඇති මචං. මගේ චැනල් එකට කමෙන්ට් දැන්ට 22ක් ඇවිල්ලා තියෙනවා. හරි ඒක දින්න ගයිස්. මේ මොනවද අප්පේ? හරි ඉතින් මචං අදට මේ වීඩියෝ එක ඇතිද? උඹලා තමයි කල්පනා කරන්න ඕනේ අදට ඇතිද කියලා. මං නම් කියන්නේ අදට මේ වීඩියෝ එක ඇති. ඒක එහෙනම් මම ගිහිල්ලා එන්නද? නෑ නෑ මං දුකයි. මට එහෙම දාලා යන්න බැහැ. පොඩි දෙයක් මතක් කරන්න තියෙනවා. අනිවාර්යෙන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ඔය නිකන් තියෙන ලයික් බටන් එකත් ඔබලා දානවා. ඒ දෙයත් ඔබලා පොඩ්ඩක් කමෙන්ට් එක හරි දානවා. මේ මොකක්ද දන් දෙබුණා. කමෙන්ට් එකක් දානවා. මේ ආයි මුලින් ඉඳන් පටන් ගන්නවා. කමෙන්ට් එක හරි දානවා. කමෙන්ට් එක මොකක් හරි හાર્ට් එකක් දාලා දානවා. කමෙන්ට් එක දානවනේ මචං. ඒ නිසා මට ඇති. සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් එක එකත් ඔබා ගන්න. ඊට පස්සේ මං දැම්ම කිඩ්ස් වීඩියෝ එකක් දැම්ම ගමන් උඹලා ළඟට වෙන්න ගන්න පුළුවන් මචං. එහෙනම් ඉතින් උඹලට සුබ දවසක්. මං ගිහින් එන්නම්. බයි බයි..